අද අපි කතා කරන්න යන්නේ ඔයාට ස්ලෝ reps ද හොඳ ඒ වගේම fast reps ද කියලා අපි බලමු. ගොඩක් gym වල මේ ගැන කතා කරනවා වගේම workout කරද්දි මේ ගැන කතා කරනවා. ඒ නිසා මේ ටික හොඳ අවධානයෙන් අහන්න. CL Fitness YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ notification එක click කරන්න. එහෙනම් guys අපි වීඩියෝ එකට යමු. අපි බලමු ඔයාට slow reps කරාමද muscle growth එක වැඩි නැත්නම් fast reps කරාමද muscle growth එක වැඩි කියලා අපි බලමු. ස්ලෝ reps කරාම ඔයාට ටයිම් එක යනවා වගේම ඔයාට weight එක වැඩි කරන්නත් අමාරුයි. ඒ වගේම තමයි ඔයාට fast reps කරාම ඔයාට more reps කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට heavy weight එක කරන්නත් පුළුවන් කියලා අපිට බලා ගන්න පුළුවන්. එක රිසර්ච් එකක් කරලා තියෙනවා. ඒ රිසර්ච් එකෙන් අපිට බලා ගන්න පුළුවන් ස්ලෝ ටෙම්පෝ කරාම ඔයාගේ මසල් එකෙන් 11%ක් වගේ ප්‍රමාණයක් තමයි growth වෙන්නේ කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි fast tempo එකෙන් කරාම ඔයාට 49%ක් වගේ ප්‍රමාණයක් මසල් එකේ growth වෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ slow reps වලට වඩා fast එකෙන් කරන tempo එක ඔයාට මසල් වල තියෙන fibers growth එකක් බලා ගන්න පුළුවන් කියලා අපිට මේ රිසර්ච් එකෙන් පෙන්නලා තියෙනවා. තව ස්ටඩි එකක් කරලා තියෙනවා. ඒකෙන් අපිට බලා ගන්න පුළුවන් fast reps කරනවට වඩා slow reps කරාම ඔයාගේ chest එකේ activation එක 36ක් වගේ ප්‍රමාණයක් අඩු වෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. slow reps කරාම ඔයාගේ muscle එකේ fibers activation එක අඩුයි කියලා අපිට බලා ගන්න පුළුවන්. මම මේකෙදි ඔයාලට කියන්නේ slow reps කරනවට වඩා ඔයාලගේ muscle growth එකක් හොඳ බලා ගන්න ඕනේ නම් ඔයා fast reps කරන්න ඕනේ. තව ස්ටඩි එකක් කරලා තියෙනවා. ඒකෙන් අපිට බලා ගන්න පුළුවන් 2 second to 6 seconds වගේ ප්‍රමාණයක tempo එකක් තියාගෙන ඔයා කරන්න ඕනේ කියලා. ඔයා control කරලා තමයි මේක කරන්න ඕනේ. eccentric එකේදී ඔයා slow තමයි මේක ගෙනියන්න ඕනේ. එතකොට තමයි ඔයාගේ muscle එකේ growth එක බලා ගන්න පුළුවන් වගේම ඔයාගේ strength එකත් gain වෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. chest press එකේදී ඔයා පල්ලෙහාට ගෙනියලා 2 seconds වගේ අල්ලන් ඉන්න ඕනේ. ඒ වගේම තමයි ඔයා eccentric එකේදී ඔයාගේ weight එක වැඩි කරලා නම් ඔයා control කරලා තමයි ගෙනියන්න ඕනේ. එතකොට ඔයාගේ muscle එකේ activation එකක් තියෙනවා කියලා හොඳට බලා ගන්න පුළුවන්. ඔයා අනිවාර්යෙන් මේකේ තියෙන කරුණු හැම එකක්ම ෆලෝ කරන්න. එතකොට ඔයාලට හොඳ මසල් growth එකක් බලා ගන්න පුළුවන්. like කරන්න, share කරන්න, subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. එහා පැත්තේ notification එක click කරන්න. එහෙනම් guys, see you on the next video. See you guys.